YouTube එකට වීඩියෝස් අප්ලෝඩ් කරන්න ගත්තු දවසේ ඉඳන්ම මම ගොඩක්ම ටාගට් කරේ මෙන්න මේ වගේ ලස්සන ස්ටුඩියෝ එකක් නිර්මාණය කරලා මෙන්න මේ වගේ කැමරා එකක් අරගෙන මගේ ප්‍රොඩක්ෂන් එක කවදද ක්වොලිටි එක හදාගන්න කියලා. ඉතින් මේ විදිහට මම ඒ දෙකම එකපාරම හදාගෙන තිනවා. ඉතින් මම මිලදී ගත්තා මේ Canon 200D Mark II කියන කැමරා එක. ඉතින් මම දන්නවා ගොඩක් ඔයගොල්ලෝ මගේ ෆෑන් බේස් එක නිර්මාණය කරලා තියෙන්නේ ගොඩක් ස්මාර්ට්ෆෝන් සම්බන්ධව. ඉතින් සමහරට ඔයගොල්ලෝ හිතන ඉතින් මේ වීඩියෝ එක එච්චර ගැටපෙන්නේ නැහැ කියලා. ඉතින් කොහොමද මගේ channel එකේ අප්ඩේට් එකක්, ඒ කියන්නේ ලොකුම අප්ඩේට් එකක් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනේ නිසා තමයි මේ Canon 200D Mark II කැමරාව ගැන වීඩියෝ එකක් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න අරගෙන ආවේ. ඉතින් අද අපි බලමු මේ Canon 200D Mark II කැමරාව එකේ අන්බොක්සින් එක සහ මේ කැමරාව මට වැදගත් උනේ මොන වගේ ෆීචර්ස්ද කියලා. කැමරා එකේ බොක්ස් එක අපි අතට ගත්තම අපිට උඩින් බලා ගන්න පුළුවන් Canon logo එක, ඒ වගේම genuine Canon metropolitan warranty එක අපිට මේක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ කැමරා එකේ මොඩල් එක තියෙනවා EOS 200D Mark II කියලා. ඒ වගේම මේකේ එන්නේ EFS 18-55mm lens එකත් එක්ක, ඒ කියන්නේ kit lens එක. ඒ වගේම බොක්ස් එකේ අනිත් පැත්තට පොඩ්ඩක් බලුවොත් මේකේ features වගේ අපිට බලා ගන්න පුළුවන්. මේක CMOS sensor එකක්, ඒ වගේම ISO range එක දාලා තියෙනවා. ඒ වගේම dual auto focusing system එකක් තියෙනවා කියලා කියනවා. තව 4K වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන් කියලා කියනවා. ඒ වගේම vari angle LCD display එකක් තියෙනවා. ඒ වගේම built-in Wi-Fi Bluetooth වගේ දේවල් අපිට මේ කැමරා එකේ බලා ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඉතින් එහෙනම් අපි මේක unbox කරලා බලමු. බොක්ස් එක ඕපන් කරපු ගමන් අපිට බලා ගන්න පුළුවන් මේකට ආවිලා තියෙන paper works ටික. ඉතින් මම මේක දැන්ට පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. ඉතින් මේ ගයිඩ් එක ගොඩක් වටිනවා කැමරාව ගැන දන්නේ නැති. මම කැමරාව ගැන බිගිනර් දෙන්ට මේක ගොඩක්ම වටිනවා කියලා බලලා කැමරාව ගැන අධ්‍යයනය කරන්න. ඊට පස්සේ මේ පියන ඕපන් කරගත්තු ගමන් අපිට බලා ගන්න පුළුවන් charging cable එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ charge කරන adapter එක බලා ගන්න පුළුවන්. ඉතින් බැටරි මේක ප්ලග් කරලා තමයි අපිට මේ බැටරිය charge කරන්න හම්බ වෙන්නේ. ඊට පස්සේ කැමරාවට ඇවිල්ලා තියෙන kit lens එක බලා ගන්න පුළුවන්. මේක 18-55mm lens එක. මේක kit lens එක කැමරාවට එන. ඊට පස්සේ කැමරාවට එන බැටරිය බලා ගන්න පුළුවන්. ඊට පස්සේ කැමරාවට එන ස්ට්‍රැප් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක්ම වටිනවා කැමරාව වැටෙන්නේ නැතුව ආරක්ෂා කරගන්න. ඊට පස්සේ තමයි අපිට බලා ගන්න පුළුවන් කැමරා බොඩි එක. මේක තමයි Canon 200D Mark II කැමරා බොඩි එක. ඉතින් මේ කැමරාවේ බොක්ස් එකේ අපිට ওই දේවල් ටික තමයි බලා ගන්න හම්බුනේ. ඉතින් අපි බලමු මේ කැමරාවට මම කැමති වෙන්න ප්‍රධානම හේතු වෙච්ච දේවල් මොකක්ද කියලා. ඉතින් ඇත්තටම මේ කැමරාව අතට ගත්තම ඇත්තටම ගොඩක් ලොකු බරක් නෑ. සාමාන්‍යයෙන් පුංචි බරක් තියෙන්නේ. ඉතින් DSLR කැමරා කිව්වම අපිට ගොඩක් මතක් වෙන්නේ ගොඩක් බල්කි, ඒවම ගොඩක් බර DSLR කැමරා. නමුත් මේ කැමරාව ඇත්තටම ගොඩක් බරකින් නැතුව තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ බොඩිය ගැන කතා කරොත් මේක බොඩි එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේකේ මැග්නීසියම් ඇලෝ බොඩි එකක්වත් මේකේ වෝටර්ප්‍රූෆ් එකක්වත් මේ කැමරාව අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් එන්ට්‍රි ලෙවල් එකේ තියෙන කැමරාවක් නිසා සාමාන්‍යයෙන් ගොඩක් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් මේ කැමරාවේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේ මේ කැමරාව අපිට මයික් එකක් ඉන්ක්ලූඩ් කරලා සවුන්ඩ් රෙකෝඩ් කරගන්න පුළුවන් වෙන නිසා මේ කැමරාව මට ගොඩම වටිනවා. ඉතින් මගේ මයික්‍රොෆෝන් එක උනත් මේකට ප්ලග් කරලා මගේ වීඩියෝ එකත් එක්ක මේකේ ඔඩියෝ එකත් එකපාරම රෙකෝඩ් කරගන්න පුළුවන් වෙන නිසා තමයි මේ කැමරාව මට ගොඩක්ම වටින්නේ. ඒ වගේම මේකට මයික්‍රෝ USB පෝට් එකක් තියෙනවා. ඉතින් මේ මයික්‍රෝ USB පෝට් එක පාවිච්චි කරලා ගොඩක් ඉක්මනින් මගේ කම්පියුටරේට data transfer කරගන්න පුළුවන් නිසා තමයි මේ කැමරාව මට තවදුරටත් වටින්නේ. ඉතින් මේ කැමරාව තෝරගන්න මගේ තවත් එක ෆීචර් එකක් තමයි මේ කැමරාවේ තියෙන ඩිස්ප්ලේ එක. මොකද මේ ඩිස්ප්ලේ එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා fully articulating vari angle display එකක්. ඉතින් ඒ කියන්නේ මේ ඩිස්ප්ලේ එක අපිට ෆ්ලිප් කරන්න පුළුවන්. ෆ්ලිප් කරලා අපිට ඉස්සරහ වෙන දේවල් මොනවද කියලා රෙකෝඩ් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක මට ගොඩක්ම වටිනවා. මොකද හැම වෙලාවෙම මම වීඩියෝස් හදන තනියම. ඉතින් ඒක නිසා මට ප්‍රිවිව් එක බලා ගන්න ගොඩම පහසු නිසා තමයි මේ කැමරාව ඩිස්ප්ලේ එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒ විතරක් නෙවෙයි මේක අපිට low angle shot එකක්, ඒ වගේම high angle shot එකක් නම්
කිසි ප්‍රශ්නයක් නැතුව ගන්න පුළුවන්. ඒ නිසා මේ ඩිස්ප්ලේ එක මට මාරම ඉම්ප්‍රූව්මන්ට් එකක් මගේ වීඩියෝස් වල නිර්මාණය වලට. ඒ වගේ මේ කැමරාව අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ EF S කියන lens mount එක. ඉතින් මේ lens mount එකෙන් තියෙන ඕනම lens එකක් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන මේ කැමරාවට ආපු kit lens එක. ඉතින් මේ kit lens එක එච්චරම හොඳ නෑ. මොකද මේ kit lens එකේ variable aperture එකක් තියෙන්නේ. ඉතින් ඒ නිසා මම මේක zoom කරද්දී මේකේ aperture එක මාරු වෙනවා. ඉතින් ඒ නිසා මම වෙනම මිලදී ගත්තා. මෙන්න මේ 50mm 1.8 aperture එකක් තියෙන fast aperture එකක් තියෙන lens එකක්. ඉතින් මේක ගොඩක් background එක blur කරන ගොඩක්ම වටින lens එකක්. ඒ නිසා මම මේක වෙනම මිලදී ගත්තේ. ඉතින් ඒ නිසා වාට මේ EF S කියන ඕනම lens mount එකක් පාවිච්චි කරලා මේ කැමරාවට මවුන්ට් කරලා පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. හොඳ එහෙනම් දැන් අපි කතා කරමු මේ කැමරා එකේ තියෙන ස්පෙක්ස් කොහොමද කියලා. ඉතින් මේ කැමරා එකේ තියෙන්නේ APS-C CMOS sensor එකක්. ඉතින් මේ sensor එකට අපිට crop sense එකක් කියලා කියනවා. ඉතින් මේ crop sense එකේ සාමාන්‍ය full frame lens එකට වඩා ටිකක් crop factor එකක් තියෙනවා. ඒ වගේම ඔයා මේ කැමරාවේ ෆොටෝ එකක් ගහද්දි, ඒ වගේම වීඩියෝ එකක් රෙකෝඩ් කරද්දි අනිවාර්යෙන්ම ඔයාට full frame කැමරාවට වඩා පොඩ්ඩක් පස්සට ගිහිල්ලා ඉඳ අරගෙන තමයි මේ කැමරාවෙන් අපිට shoot කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක මේක APS-C කැමරාවල තියෙන අනිවාර්යයෙන්ම තියෙන දෙයක්. ඉතින් ඒක මම හිතන්නේ ගොඩක් ලොකු ඉෂුව එකක් නෙවෙයි. ඉතින් සාමාන්‍ය full frame කැමරාවකට අපි යද්දි අනිවාර්යයෙන්ම ලක්ෂ 3කට හා සමාන අගයක් වෙනවා. ඉතින් ඒ නිසා මගේ බජට් එක ගමන් මේ කැමරාව ගොඩක් හොඳයි. මේක APS-C sensor එකක් තිබ්බත් ඒ වගේ මේ කැමරාවේ අපිට ගොඩක් හොඳ ISO range එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි ගොඩක් දන්නවා ISO range එක වැඩි වෙන්න කැමරාවට එන ආලෝක ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් 100ක් 25000 අතර range එක ISO range එකක් අපිට මේ කැමරාවේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක extend කරගන්න පුළුවන් 100ක් මාස් 1200 වෙනකන්. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ ISO range එකක් මේකේ තියෙනවා. ඉතින් ඒ වුණාට මට කියන්න තියෙන පුළුවන් තරම් ISO අඩු කරලා තමයි ෆොටෝ එකක් අපි capture කරන්නේ. මොකද මේ ISO වැඩි වෙන්න අපේ ෆොටෝ එකට ඒ වගේම අපේ වීඩියෝ එකට noise එන්න ගන්නවා. ඉතින් ඒ නිසා ISO අඩු කරලා පුළුවන් තරම් මේ හොඳ ආලෝකයක් ඇති අපි ෆොටෝ එකක් capture කරද්දී අපිට ගොඩක් හොඳ noise නැති ගොඩක් හොඳ quality ෆොටෝ එකක් capture කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ කැමරා එකේ shutter speed එක ගත්තොත් මේ කැමරා එකේ shutter speed එක අපිට බලා ගන්න පුළුවන් 1/4000 per second විදියට. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් අපිට ගොඩක් හොඳ ෆ්‍රීස් කරලා ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන් විදිය තමයි මේ කැමරාව නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් ලොකු රේන්ජ් එකක් නෙවෙයි. සාමාන්‍යයෙන් අපිට 8000 වෙනකන් අපිට යන්න පුළුවන් කැමරාස් තියෙනවා. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එක ඇතුළත මේ කැමරාවේ මේ shutter speed එක ගොඩක්ම හොඳයි කියලා මට කියන්න පුළුවන්. ඉතින් මේ shutter speed එක ගැන කතා කරද්දී අපිට මේ කැමරාවේ continuous shooting ගැන කතා කරන්න ඕනේ. ඉතින් මේක continuous shooting ගත්තොත් මේක තප්පරයට ෆොටෝස් 5ක් විතර කැප්චර් කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් wide life වගේ ඒ වගේම ස්පෝර්ට්ස් ෆොටෝ ගන්න වගේ මේ කැමරාව ගොඩක් වටින්නේ නැහැ. සාමාන්‍යව එදිනෙදා ජීවිතේ සෝෂල් මීඩියා පාවිච්චි කරන ඒ වගේ හොබි එකක් විදිහට ෆොටෝග්‍රැෆි කරන වගේ ගොඩක්ම හොඳයි කන්ටිනියුස් ෂූටින් එකක් මේ කැමරාවේ තියෙනවා. ඉතින් DSLR කැමරාවේ අපිට ගොඩක් ලොකු කන්ටිනියුස් ෂූටින් බලා ගන්න හම්බෙන්නේ නැහැ. කොහොමද අපිට මිරර්ස් කැමරාවකට යද්දී ගොඩක් හොඳ කන්ටිනියුස් ෂූටින් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ කැමරා එකේ තියෙන ප්‍රොසෙසර් එක ගත්තොත් මේ කැමරාවේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ entry level එකට එන ගොඩක් හොඳ image processor එකක්. ඉතින් මේ image processor එක තමයි Canon ලගේ Digic 8 කියන image processor එක. ඉතින් මේ image processor එක ගොඩක්ම quality image capture කරගන්න, ඒ වගේම ගොඩක් හොඳ quality videos record කරගන්න ගොඩක්ම උපකාරී වෙනවා. ඉතින් මේ තියෙන Digic 8 කියන processor එක ඇත්තටම මාරම quality improvement එකක් වේවි මගේ videos වලට. ඒ වගේ මේ කැමරා එකේ අපිට capture කරගන්න පුළුවන් format ගැන කතා කරොත් මේක අපිට JPEG ඒ වගේම RAW කියන format වලින් photos capture කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ photos capture කරගන්නකොට මේකේ resolution එක විදිහට 6000 කියන resolution එක ගොඩක් හොඳ අගයක් තියෙන resolution එකක් තියෙන නිසා තමයි ගොඩක් හොඳ quality image capture කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක 25.1 කියන megapixel අගයක් තියෙන නිසා ඒක ඇත්තටම ගොඩක් හොඳ resolution එකක් අපිට බලා ගන්න පුළුවන් වේවි. ඉතින් දැන් අපි කතා කරන්නේ මේ කැමරා එකේ මට වැදගත් වෙන ගොඩක්ම හොඳ feature එක. ඒක තමයි video feature එක. ඉතින් මේකේ video features ගැන කතා කරොත් මේක අපිට 4K video record කරගන්න පුළුවන්. ඉතින් ඒකත් ලොකුම දෙයක් මම මේ කැමරාව මිලදී ගත්ත එක. මොකද 4K video එක අපිට record කරගන්නකොට ඒ 4K video එක අපිට crop කරලා, ඒ කියන්නේ 4K video එකක් අපි ගත්තම ඒක අපිට ඕන ගානට crop කරලා ගන්න පුළුවන්. නමුත් මේකේ අපිට 4K video එක record කරගන්නකොට පොඩ්ඩක් විතර crop factor එකක් එනවා. ඉතින් ඒ නිසා අපි පුළුවන් තරම් ඉඩ අරගෙන තමයි මේක 4K video record කරගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් කොහොමද මේක අපිට full HD දාලා 60 fps වෙනකම් මේක වීඩියෝ එක රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ quality වීඩියෝ එකක් capture කරගන්න පුළුවන් විදිහ තමයි අතන මේ කැමරාව නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් වීඩියෝස් වලටම ආපු කැමරාවක් විදියට නම් කරන්න පුළුවන් මේක entry level එකට. ඉතින් ඒ නිසා තමයි මම මේක ප්‍රධාන වශයෙන් තෝරගත්තේ. මේකේ 60 fps full HD වීඩියෝ සහ 4K වීඩියෝ රෙකෝඩින් කිරීමේ හැකියාව තියෙන නිසා ඒ වගේම මේක බැටරි ලයිෆ් එකත් එක්ක මේකේ තියෙන වීඩියෝ රෙකෝඩින් හැකියාව ගත්තොත් සාමාන්‍ය විනාඩි 30ක් විතර එක දිගට ෂූට් කරන්න පුළුවන්. ඉතින් සමහරට ඊට වඩා පුළුවන් ඇති. මම තාම මේක වීඩියෝ එක රෙකෝඩ් කරලා බැලුවේ නැහැ. ඉතින් ඒ නිසා මේකේ තිබ්බ විදිය තමයි මම කිව්වේ. ඉතින් අපි බලමු මේකේ කොච්චර වෙලා වීඩියෝස් එක රෙකෝඩ් කරන්න පුළුවන්ද කියලා. මම අනිවාර්යයෙන්ම මගේ සෝෂල් මීඩියා වල ඔයගලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මම ඔයාලට කලින්ම කිව්වනේ මම වීඩියෝ එකක් හදන තනියම. ඉතින් තනියම හදාදී මට මේ ඔටෝ ෆෝකසින් කියන දේ ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් වෙන ඩුවල් ඔටෝ ෆෝකසින් සිස්ටම් එකක්. ඉතින් ඒ නිසා මාව ඉක්මනට ෆෝකස් කරගන්නත් ඒ වගේම මාව ඉක්මනට ට්‍රැක් කරගන්න පුළුවන් විදිහ තමයි මේ කැමරාව නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ කැමරාවේ eye detection තියෙනවා. ඉතින් ඒ නිසා මාව ඉක්මනින් ට්‍රැක් කරගන්න, මගේ ඇහැ ඉක්මනින් ට්‍රැක් කරගන්න පුළුවන් විදිහ තමයි මේ කැමරාව නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ෆෝකසින් ගතින් ගත්තොත් ගොඩක් හොඳ කැමරාවක් විදිහට මේ කැමරාව නම් කරන්න පුළුවන්. ඒ වගේම මේ කැමරාව අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ focus point 9යි. ඉතින් මේ focus point 9 අපිට ගොඩක් හොඳ image එකක් capture කරගන්න පුළුවන්. ඉතින් මේ focus point 9 වුණාට මේක යම් තාක් දුරට වෙනස් වෙනවා මේක live view එකට එද්දී. ඉතින් මේකේ අපිට focus point 9 බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ තියෙන optical view finder එකෙන්. නමුත් ඔයා මේකේ live view එකට ඒ කියන්නේ display එකට આવොත් ඔයාට මේකේ focus point ටික extend වෙනවා 3975ක වගේ focus range එකක්. ඉතින් ගොඩක් ලොකු range එකක්. අපිට මේ full display එකේ තියෙන focus range එක ගොඩක් හොඳට ෆොටෝ එකක් capture කරගන්න, ඒ වගේම වීඩියෝ එකක් record කරගන්න පුළුවන් විදිය තමයි මේ කැමරාව එකේ focus point එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ගොඩක්ම ලොකු feature එකක් විදියට මම ඒක දැනගෙන ගත්ත නිසා තමයි මේ කැමරාව මම focus point වැඩි නිසා මිලදී ගත්තේ. ඉතින් මොකද ගොඩක් හොඳ quality image එක sharpness image එකක් capture කරගන්න අපිට මේ focus point ගන්න ගොඩක්ම බලපානවා. ඒ වගේම මේ කැමරාව එකේ අපිට බලා ගන්න පුළුවන් inbuilt wifi, ඒ වගේම bluetooth බලා ගන්න පුළුවන්. ඉතින් මේක පාවිච්චි කරලා මගේ phone එකට ඒ වගේම මගේ laptop එකට ගොඩක් ඉක්මනින් file transfer කරගන්න පුළුවන් වෙන විදිහට තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේකේ wifi bluetooth තියෙන නිසා ඒ feature එකත් ගොඩක්ම වටිනවා මගේ එදිනදා ජීවිතේ කටයුතු පහසු කරගන්න. අවසාන එක විදිහට අපි බලමු මේකේ තියෙන බැටරිය කොහොමද කියලා. ඉතින් මේ බැටරිය ගැන කතා කරොත් මේකේ තියෙන්නේ මිලිඇම්පියර් hour 1040ක බැටරිය එකක්. ඉතින් මේ බැටරිය එක ඇත්තට මේ කැමරාවල ගොඩක්ම ප්‍රමාණවත්. ඉතින් මේ බැටරිය එකෙන් අපිට ෂොට් 10ක් විතර ගන්න පුළුවන් මේකේ ඔප්ටිකල් view point එක පාවිච්චි කරොත්. නමුත් ඔයා මේ කැමරාවේ live view එකට අපිට ෆොටෝස් කැප්චර් කරගන්න ඕන නම් ඔයාට මේ කැමරාව එකේ ෂොට් 300ක් විතර ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක ගැන කතා කරොත් විනාඩි 30ක් විතර වීඩියෝ එකක් ෂූට් කරගන්න පුළුවන් විදිය තමයි මේ කැමරාව එකේ තියෙන්නේ. ඉතින් ඒ නිසා මගේ එදිනදා ජීවිතේ ෆොටෝස් ගන්නත් ඒ වගේම මගේ වීඩියෝ කැඩ වලටත් මේ කැමරාව ගොඩම වටිනවා. ඉතින් ඔයා මේ කැමරාව මිලදී ගන්නේ මොකටද කියලා ඔයා මගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් ඇත්තටම ඔයාට YouTube එකේ content create කරන කෙනෙක් නම් ඔයාට මේ කැමරාව ගොඩක්ම වටිනවා. ඒ වගේම ෆොටෝග්‍රැෆි පැත්තෙන් ඔයා හොබි එකක් වශයෙන් සාමාන්‍ය ෆොටෝස් කැප්චර් කරගන්නවා. ඒ වගේම ෆොටෝග්‍රැෆි වලට ඔයා බිගිනර් කෙනෙක් නම් ඔයාට යන්න පුළුවන් ගොඩක් හොඳ කැමරාවක් විදිහට මේ Canon 200D Mark II කැමරා එක මට නම් කරන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි මේ කැමරාවේ ප්‍රධාන වශයෙන් මට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඇත්තටම මම ගොඩක් දුරට කැමරාස් ගැන ගොඩක් දේවල් දන්නේ නැහැ. ඉතින් මම දන්න ටික සාමාන්‍ය පුළුවන් විදිහට මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් ඔයගොල්ලන්ට මොකද තියෙන්නේ මේ Canon 200D Mark II කැමරා එක ගැන සහ මගේ ස්ටුඩියෝ ගැන ඔයගොල්ලන්ට හිතන දේවල් අනිවාර්යයෙන්ම පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මතක ඇතුව අපිව subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම වීඩියෝ එකක් ඔයාලා ළඟට ගෙන ගන්න පුළුවන්. ඉතින් අදින් පස්සේ මගේ ප්‍රොඩක්ෂන් එක ගොඩක් හොඳ මට්ටමකට ගෙනින් තමයි මම try කරන්නේ. ඉතින් මේ කැමරා එකත් ඒ වගේම මේ ස්ටුඩියෝ එකත් එකතු කරලා ගොඩක් හොඳ ප්‍රොඩක්ෂන් එකක් මම නිර්මාණය කරන්න උත්සාහ කරනවා. ඒ වගේම follow කරන්න අපිව Instagram එකේ ඒ වගේම Facebook එකේ. ඉතින් මේ වීඩියෝ බලුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.